அது திரண சத்ய பிரதமின் பிரவர்த்தி சஸ்கிருணைய துஷார சபுதந்திரி பிரகாஷ மதுக பத்திரண அது திரண பிரதான குவச்சிரஸ்தல் சௌக்கிய அமாத்தியன்ஷிய லபன சத்தியை கோபா கமிட்டுவட்ட கணிமுள்ள சஞ்சீவ காத்தின சதாயுதா கத்தீ பனசாயக் அங்குடின் ஹமுவி பூடலு ஒய்தே கசக்கட வெட்டி தெரியாக் மாருட்ட அங்குரங்கேத காந்தாவகே ஹிசக்குடசா கமன் மல்லக் திபி சுாகேனி ஆசியானு குசலானே அவசன் மகா தரங்கேத் விஷேஷ் ஆரக்ஷாவா கிரிடாங்கடியே துருட்டு தகவல் துலகாட விருத்தவே அதுதிருன தேசிய சுவாக் சௌக்கிய அமாத்தியன்ஷிய ரஜே கிரும் பிலிபந்த காரக்க சபாவ ஹமுவட்ட கெந்த வாத்திவெனவா லபன விசுவனிதா பசர்வே சௌக்கிய அமாத்தியன்ஷி நிலதாரின் ரஜே கிரும் பிலிபந்த காரக்க சபாவ ஹிவாத் கோபா கமிட்டு ஹமுவட்ட கெந்த வாத்தி பவாய் வார்த்தாவான்னி ஔஷத மிலதி கிரிப அத்துலு சௌக்கிய அமாத்தியன்ஷி மூலி தத்துவ பிலிபதவ மெஹிதி அவதானிய யமு கிரீமட்ட நியமிதாய் தேசிய ஆதாயம் டிபார்ட்மெண்ட் சஹா நெகிநீர் பலாத் சபாவத லபன சதிய துல கோபா கமிட்டு ஹமுவட்ட கெந்த வீமட்ட நியமிதவ திவெனவா மேத்தர எலிமினி சத்தியை பார்லிமேந்து அனிதா தினே சிட்ட விசி தேவன தின தக்கு அரஸ்வனவா பாஸ்கு இரு தின த்ரஸ்து பிரகாரை சபாதேன் சேனல் போர் நாளிகா விசின் இதிரிபத் கல வீடியோ பிலிபந்த விவாதே இம பார்லிமேந்து சத்திய துல பெவத்து மிட்டனியமிதாய் எனவு பாஸ்கு இரு தின பிரகாரை சஹா வத்மன் ஜாத்திக அரக்ஷாவ பிலிபந்த சபாவு கல்தபிமே விவாதே லபன விசேக சஹா விசிதக்கியன தெதின பெவத்து நபவாய் பார்லிமேந்து சான்வேதன டிபார்ட்மெண்ட் சதஹான் கலி மீட் அமத்தரவு லபன சத்தியதி ஸ்ரீலங்கா தேபாண்டலே குடநெகிலி திரவிய சாஸ்தாவ சஹா கொழும்பு விஸ்வவித்யாலய பொது வியாபார பிலிபந்த காரக சபாவ ஹிவாத் கோப் கமிட்டு ஹமுவட்ட கெதவா திபினவா ரெண்டும் பாரே பசு வண்ண சங்விதானாத்மக அபராத கருவேக்கு மென்ம மத்ரவை ஜாவாரம் கருவேக்கு வண்ண சஞ்சீவகுமார் நொஹத் கணேமுள்ள சஞ்சீவகின் லத துரத்துரு மத காத்துன ரசக் சதா யுதாகத் டி பனசாய வர்க்கே கினியவியாக் சுவாகி நெத்திமெனவா சககருகின் சிதுக்கல பிரஷ்ன கிரீமுலதி அனாவரணியவு துரத்துரு மத எம கினியவிய சா ஏ சதா பாவிதக்கரண உண்ட விசக் அங்குட பிரதேசிய திபி சுவாகி நெத்திபவாய் போலீசிய சதா அன்கலி கம்பா எத்துலு பிரதேஷு ரசக சிதுவு காத்தில சதா மிம கினியவிய பாவித்த கரேத்தி பவட விமர்ஷுன வலதி அனாவரணே வேத்தி வெனவா நேபாலே சீட்டு கடுநாயக்க ஜாத்தியந்தர கொந்தரு பலட பெமினி அவஸ்தாவே சங்கிதானாத்மக்கு அபராத கருவே குண கணேமுலி சஞ்சீவ் ஆகமன விகமன நிலதாரேன் விசி நத்தரங்குடகின பொலிசிய வித்து பாரதே திபுனா எனு ஒஹு தின அனுவ கிரந்தவாத்தமாகின பிரஷ்ன கிரீமிட்டு பொலிசிய விசின் ரெந்தவ் நியோக லவாகத்தாத்துரு கொலம்ப உத்துர அபராது குட்டாசிய விசின் ஒஹு சம்பந்தேன் வெடிதுரு விமர்ஷன சிதுக்கிறன பவாய் பொலிஸ் மாத்திய பிரகாஷுக ஜேஷ்ட பொலிஸ் அதிகாரி நேதேக்ஞ நிஹால் தால்து மகதாசன ஹன்கலி දැනට කොළඹ උතුර කොට්ටාශයේ බාරේ රඳවාගෙන මේ ගණේමුල්ල සංජීව කියන සෙක්කරුගෙන් ප්‍රශ්න කරනවා. එහිදී අනාවරණය වෙලා තිබ්බා මේ සංගවා තියෙන T56 ගිනිඅවියක් සම්බන්ධයෙන්. එය අංගොඩ ප්‍රදේශයේ සංගවා තිබෙද්දී ස්වාගෙන තිබෙනවා මේ මචන ඉලදරින්. ඒ වගේම මේ ගිනිඅවියට භාවිත කරන උණ්ඩ විසකුත් ස්වාගෙන තිබෙනවා. මේ සම්බන්ධව විමර්ශන කටයුතු කොළඹ උතුර අපරාධ කොට්ටාශයෙන් තමයි මේ වෙනට සිදු කරන්නේ. විශේෂයෙන් මේ ගිනිඅවිය සහ ඊට අදාළ විමර්ශන කටයුතු සිදු කරනවා. ඒ වගේම තවදුරටත් ඔහුගෙන් ප්‍රශ්න කරමින් පවතිනවා. මේ අදාළ විමර්ශන කටයුතු සඳහා ඒ වගේම ගණේමුල්ල සංජීවට අයත් ජංගම දුරකථනයක් ආගෙන ජංගම දුරකථනය සමග එහි තිබිලා තියෙනවා දත්ත අපරාධ කරපු දත්ත පිළිබඳ විස්තර ලැබෙලා තියෙනවා ඒ සම්බන්ධව නම් හරියටම මට තොරතුරු ලැබෙන්නේ නැහැ විශේෂයෙන් එවැනි තොරතුරු ලැබුණත් අපිට මාධ්‍යවලට අනාවරණය කිරීමේ හැකියාවක් නැහැ විශේෂයෙන්ම එවැනි තොරතුරු ඒ විමර්ශනයට වැදගත් වන තොරතුරු ඒවා සාමාන්‍යයෙන් ගරු අධිකරණයට තමයි මූලිකවම ඉදිරිපත් වෙන්නේ மேத்தர அத்தடங்குவே பசுவன அபராதிகாலி சாமாஜிக குவன நதுன் சிந்தகனோத் ஹரக்கட்டா அபராத பரீட்சன டிபார்ட்மெண்ட் பஹரே பதவாகின தவதுருடன் விமர்சன சிதுக்கிறன பவாய் போலீஸ் மாத்திய பிரகாஷகவரே அப்பவசுமே හරක්කටා කියන පුද්ගලයා කියන්නේ නඳුන් චින්තක වික්‍රමරත්න කියන මේ සැකකරු තවදුරටත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ තමයි රඳවලා ඉන්නේ. ඔහුගේ මේ පලායාමට අදාළ විමර්ශන කටයුතු පලායාමට උත්සාහ දැරීම සම්බන්ධ අදාළ විමර්ශන කටයුතු තමයි තස්සමාදනා විමර්ශන කොට්ටාශය අධ්‍යක්ෂවරයා සහ කොළඹ අපරාධ කොට්ටාශයේ නිලධාරින් එක්ක අබද්ද කණ්ඩායමක් විදියට විමර්ශන කටයුතු සිදු කරන්නේ. නමුත් මෙතෙක් විශේෂ තොරතුරු ඒ සම්බන්ධයෙන් අනාවරණය වීම පිළිබඳ මාවිත වාර්තා වෙලා නැහැ. නමුත් අනාවරණය කළ හැකි තොරතුරු මාවිත වාර්තා වුණාම ලබා දීමේ හැකියාව තියෙනවා.
The Big Story. මතුරට ඔකනකල ගල්කන්ද පාමුල තිබී සුවගත් හිසසුන් කාන්තා මලසිරුරේ හිස කොටස ගමන් මල්ලක තිබී සුවගෙන තිබෙනවා. අස්ථානගතව තිබූ මියගිය කාන්තාවගේ අතක්ද ඒ ආසන්නයේ තිබී සුවගත් බවයි පොලිසිය පැවසුවේ. හඟුරන් කෙත රුකුඩ්වත්ත ප්‍රදේශයේ පදිංචි 76 හැවිරිදි අදාළ කාන්තාව මේ මස දෙවනදා සිට අතුරුදන් වෙති බවට පොලිසියට පැමිණිලක් ලැබී තිබුණා. යනු සිදුකල විමර්ශනවලදී පසුගිය 9 වනදා මතුරට ඔකඳගල ගල්කන්ද පාමුල තිබී හිස සහ වම් අත නොමැති ඇගේ මලසිරුර සුවගත් බවයි පොලිසිය පැවසුවේ. නුවරළිය රෝහලේදී සිදු කරන ලද පශ්චාත් මරණ පරීක්ෂණයේදී මෙම මරණය ඝාතනයක් ලෙස සැකකරන බවට නිගමනය වී තිබෙනවා. කාන්තාවගේ අතුරුදන් වූ සිරුර කොටස සම්බන්ධයෙන් සිදු කළ වැඩිදුර විමර්ශනවලදී හිස කොටස සහ වම් අත ඊයේ දිනේ සුවගත් බව පොලිසිය සඳහන් කළා. सिद्धि संबंधे मतुरट सह हंगुरांकित पोलिस स्थान मगिन वेडिदुर विमर्शन क्रियात्मक ජාත්‍යන්තරයේ සමග සහයෝගයෙන් වැඩ කළ හැකි නායකත්වයකට පමණක් රට ඉදිරියට ගෙන යා හැකි බව වැඩබල්ල මුදල් අමාත්‍ය රංජිත් සේමලාපිටියේ මහතා පවසනවා. ඔහු පෙන්වා දෙන්නේ නිවැරදි නායකත්වය ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා විසින් ලබා දී ඇති බවයි. යටියන්තර ප්‍රදේශයේ පැවති උත්සවයකට එක් වෙමින් වැඩබල්ල මුදල් අමාත්‍ය රංජිත් සේමලාපිටියේ මහතා මේ බව කියා සිටියා. මහබැංකු නව පරිතු සම්මත වුණා. මොකද ඒකෙන් එන ප්‍රධාන බලපෑම ආණ්ඩුවට හිතන හැටියට සල්ලි අච්චු ගන්න බෑ. ඒ නිසා අපි අපිට ලැබෙන ආදායමෙන් තමයි මේ සියල්ල කළමනාකරණය කරගත්තේ. ඉතින් එහෙම කාලයකට අපි මුහුණ දෙනවා හොඳ නායකයෙක් එක්ක. මේකට මුහුණ දෙන්න පුළුවන් නායකයා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා සමුදාගම. ඒක අවිවාදයෙන් පිළිගන්නවා. ඒක දේශපාලනයක් නෑ. අපි දැන් මේ කායගත්තේ කෙනෙක් කතා ගන්න පුද්ගලයන් ටික තේරියට තිබ්බොත් ඔක්කොම දක්ෂයි. හැබැයි අපිට අවශ්‍ය අති දක්ෂේ. හොඳ පළපුරුද්දක් තියෙන හොඳ උගත්කමක් තියෙන ජාත්‍යන්තරයේ සමග කැලේ කතා කරන්න පුළුවන් තීරණ ගන්න පුළුවන් නායකයෙක් තමයි මේ පේලි අතර අපිට මේ ඉදිරි දශකේ රට කරවන්න අවශ්‍ය. ඒ කියන්නේ කිසිම විවාදයක් මේ රටේ සියලුම ජනතාව අතර නැහැ කියලා මම කල්පනා කරනවා. ඒකත් එක්ක අපි මේ ගමන යමු. කෙසේ වෙතත් ජනබලයක් නොමැති වත්මන් රජය පිළිගත නොහැකි බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී වසන්තයාපා බණ්ඩාර මහතා පැවසුවේ. අප විශ්වාස කරන්නේ නැහැ මෙවැනි ජනවරමක් නොමැති ආණ්ඩුවකින් රටේ මහජනතාවට සාධාරණයක් වෙනවා කියලා. මේ ලැබෙන ණය ආධාර ප්‍රමාණය අපි කවදා හරි අනාගත පරම්පරාවල් ගෙවන්න වෙනවා. ඉදිරි අවුරුදු 5 ඇතුළත අපට සිද්ධ වෙනවා ඩොලර් බිලියන 27ක් ගෙවන්න. ඒ ඩොලර් බිලියන 27 ඉදිරි අවුරුදු 5 ඇතුළත ගෙවනකොට අලුතෙන් ණය ගන්නවා ඉදිරි අවුරුදු 5දී ඩොලර් බිලියන 20ක්. එතකොට ඩොලර් බිලියන 20ක් අරගත්තට පස්සේ මේ තියෙන ණයබරිතභාවය ඩොලර් බිලියන 88 තව අලුතෙන් එකතු වෙනවා. ඒ නිසා මේ රටේ දුගී දුප්පත් ජනතාව මේ රටේ දුක් විඳින සාමාන්‍ය ජනතාව ඒබරි මිරිකන තත්ත්වයට පත් වෙනවා. මොකද මේ ණයෙන් බලදායිතාවයක් ඇති කරගත්තේ නැත්නම් ඒ නිසා දූෂණ විරෝධී පනත් ගෙනාවු පලියට මේ රටේ මේ බලධාරීන් කරන අනර්ථය නතරවන්නේ නැහැ. ජනතාව මුහුණ දෙන ගැටළු වලට වත්මන් රජය විසින් ක්‍රමානුකූලව විසඳුම් ලබා දෙමින් සිටින බවයි සබරගම පළාත් ආණ්ඩුකාර නවීන් දිසානායක මහතා සලහන් කළේ. කතා කරන්න පුළුවන් බනින්න පුළුවන් හැමෝම හොරු කියලා කියන්න පුළුවන් නමුත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් අයින් වෙනවා නම් ඒකට විකල්පය මොකක්ද අපි අහන්න කැමති ජන ජීවිතයේ සාමාන්‍ය විදිහට යනවා ගැටලුව තියෙන්නේ ජීවන වියදම එහෙමනම් මේ ජීවන වියදමට සරිලන ආදාය මට්ටමක් අපි ජනතාවට ලබා දිය යුතුයි සාමාන්‍ය ජනතාවට උහුලන්න බැරි වියදමක් තියෙනවා කොච්චර ප්‍රශ්න තිබ්බත් අපි මේ ගේම් එක කොහොම හරි ගහන්න ඕනේ මේ අවුරුදු දෙක අපිට හරියට මේ ආර්ථික කලමනාකරණය කරන්න හැකිය වක්ති වෙනවා නම් මට විශ්වාසයක් තිබෙනවා අපේ අනාගතය සුරක්ෂිත කරලා අපිට ඉදිරියට යන්න පුළුවන් කියලා. ආණ්ඩුවේ වැඩපිළිවෙල පිළිබඳව පාර්ලිමේන්තු මන්ත්‍රී හෙක්ටර් පුහමි මහතා පළ කළේ මෙවන් අදහසක්. පාර්ලිමේන්තුවේ විපක්ෂයේ ඉල්ලීමට අලුතෙන් ජනාධිපතිවරයා විසින් පත් කරා කමිටුවක් මූල්‍ය බංකොලොත්භාවය පිළිබඳ කමිටුවක් ජනාධිපතිවරයා පත් කරා මේකේ සභාපතිවරයා හැටියට සාගර කාර්යවසම් දැන් මේ පොහොට්ටුවේ ලේකම්වරයා තමුන්ගේ ආණ්ඩුවේ පරපුරත් එකට එකතු කරගෙන මහා බැංකුවේ අධිපතිව ගෙනල්ලා කතා කරනවා කොහොමද මේ බංකොලොත්භාවය සිද්ධ වුනේ චිත්‍රපටියක දෙබස් වගේ හබ්‍රාල්ට ආණ්ඩුවේ මන්ත්‍රීවරු ටික කියනවා මෙහෙම නේද වුනේ කියලා කබ්‍රාල් එකට තව ටිකක් පොර දාලා කබ්‍රාල් ඒකට උත්තර දෙනවා මෙහෙමයි උනේ කියලා අලු චිත්‍රපටයක් හදනවා මේගොල්ලෝ හිතනවා ඇත්තටම පුන්නක්කෝ කන බූරුව තමයි මේ රටේ ඉන්නේ කියලා මෙච්චර බංකලොත් කරපු කණ්ඩායමක් ඇවිල්ලා තමුන්ගේ රෙදි ටික හොද ගන්න අවශ්‍ය කරන වැඩපිළිවෙල ජනාධිපතිවරයා විසින් ආණ්ඩුවට තෑග්ගක් හැටියට තොන්න ලබා දීලා තියෙනවා මේවා මේ රටේ තවදුරටත් වෙනකන් අපිට බලන් ඉන්න බෑ ආණ්ඩුවට එළවන චෝදනා සම්බන්ධයෙන් අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා ප්‍රතිචාර දැක්වුවා
प्रदेश दरिया අද උදෑසන සීපීආර් සමග නිවස බලයා මෙන් සිටියේදී යතුරුපැදියේ මතට ගසකට කඩා වැටි මෙම අනතුර සිදු ඇති බවයි පොලිසිය පැවසුවේ. යතුරුපැදියේ පසුපස ගමන් කර දෙරියගේ හිස මතට එම අත කඩා වැටි ඇති අතර අනතුරින් බරපතල තුවාල ලැබූ අය කොත්මලේ රෝහලට ඇතුළත් කිරීමෙන් පසුමිය ගොස් තිබෙනවා. මේ ගොස් සිටේ 17 වෘදී ආගරපතන ප්‍රදේශයේ පදිංචි පාසල් සිසුවියක් බව සඳහන්. අනතුරින් දෙරියගේ පියාට කිසිදු තුවාලයක් සිදු නොමැති අතර සිද්ධිය සම්බන්ධයෙන් පූඩලුව පොලිසිය වැඩිදුර විමර්ශන සිදු කරනවා. මේ අතර ප්‍රදේශ කිහිපයක සිදු වූ රියනතුරු වලින් කාන්තාවක් ඇතුළු පුද්ගලයන් සිව් දෙනෙකු ජීවිතක්ෂයට පත් වෙ තිබෙනවා. පොලිසිය සඳහන් කළේ බොරලැස් ගෙමුව පුණරීන් තලාතුය සහ තිරුක්කොවිල යන ප්‍රදේශවලදී එම අනතුරු සිදු වෙ ඇති බවයි. කොළඹ හොරණ මාර්ගයේ බොරලැස් ගෙමුව ප්‍රදේශයේදී මාර්ගය හරහා ගමන් කළ 60 වෘදී කාන්තාවක් යතුරු පැදියක ගැටීමෙන් මිය ගොස් තිබෙනවා. පුනරින් සෙල්විපුරම් ප්‍රදේශයේ යතුරුපැදියක් ට්‍රැක්ටර් රථයක ගැටීමෙන් සිදු වූ අනතුරකින් යතුරුපැදිකරු සහ පසුපැදිකරු බරපතල තුවාල ලබා පුනරින් රෝහලට ඇතුළත් කිරීමෙන් පසු පසුපැදිකරු මිය ගොස් ඇති බව පොලිසිය පැවසුවා. තලාතු ඔය මයිලපිටිය ප්‍රදේශයේදී යතුරුපැදියක් මාර්ගයෙන් ඉවතට පැන පෙරළී යමින් 60 හැවිරිදී පැදිකරු මිය ගොස් ඇති අතර තිරුක්කෝවිල් කුඩිනීලම් ප්‍රදේශයේදීද යතුරුපැදියක් මාර්ගයෙන් ඉවතට පැන අසල වෙලකට පෙරළීමෙන් 21 හැවිරිදී පැදිකරු මිය ගොස් තිබෙනවා. මෙතර හාලියල ප්‍රදේශයේදී වෑන් රථයක් මාර්ගයෙන් ඉවතට පැන තාප්පයක ගැටීමෙන් සිදු වූ අනතුරකින් පුද්ගලයන් 6 දෙනෙකු තුවාල ලබා බදුල්ල මහ රෝහල වෙත ඇතුළත් කර තිබෙනවා. වෑන් රථයේ රියදුරට නිඳියාම හේතුවෙන් අනතුර සිදු ඇති අතර තුවාල ලබා ඇත්තේ එකම පවුඩේ පුද්ගලයන් 6 දෙනෙකු බව පොලිසිය පැවසුවා. News in brief. ප්‍රදේශ දෙකක දේ වනාලි පහර දෙයින් බලින් පුද්ගලයන් දෙදෙනෙකු මිය ගොස් තිබෙනවා. හඳුන්ගමුව හිමිලියාකඩ ප්‍රදේශයේ වනාලිය කුපහර දෙමින් 53 හැවිරිදී පුද්ගලයෙකු මිය ගොස් ඇති අතර මහඔය බොරපල ප්‍රදේශයේදී වනාලිය කුපහර දෙමින් 82 හැවිරිදී පුද්ගලයෙකු මිය ගොස් ඇති බව පොලිසිය පැවසුවා. රත්මලාන ප්‍රදේශයේදී පසුගිය දසවනදා වෙනිදා පුද්ගල ඝාතනයක් සිදු කිරීමට තැත් කිරීමේ සිද්ධියට සම්බන්ධ සැකකරුවෙකු අපරාධය සඳහා සැකකරුවන් පැමිණි මෝටර් රථය සමග පයාගල ප්‍රදේශයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ අදාළ නිවසේ තිබූ රන් භාණ්ඩ සහ මුදල් කොල්ල කෑ බවටද මෙම සැකකරුට චෝදනා එල්ල වී ඇති බවයි. හසලක මොනරාගල සහ බොත්තල යන ප්‍රදේශවල රක්ෂිත වනාන්තර ආශ්‍රිතව හටගත් ගිනි ගිනීම් හේතුවෙන් අක්කර 50කට ආසන්න භූමි ප්‍රදේශයක් විනාශ වී තිබෙනවා. හසලක උඩත්තව ඉත්තෑගල තැන ප්‍රක්ෂිතී බුත්තල දිග්ගල කන්දේ සහ මොනරාගල මරගල කන්දේ යන ප්‍රදේශවල මෙම ගිනි ගැනීම් හටගෙන තිබුණා. ආසියානු කුසලාන ක්‍රිකට් තරගාවලියේ අවසන් මහා තරගයේ ඩර්බීම සඳහා ප්‍රවේශ පත්‍ර ලබාගත් පිරිස් වෙනුවෙන් ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ දොරටු මේවන විට විවෘත කර තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පැවසුවේ ප්‍රේක්ෂකයන්ගේ පහසුව වෙනුවෙන් අද මධ්‍යාහන 12 සිට දොරටු විවෘත කිරීමට පියවර ගත් බවයි. ශ්‍රී ලංකා ඉන්දියා කණ්ඩායම අතර පැවැත්වෙන ආසියානු කුසලාන ක්‍රිකට් තරගාවලියේ අවසන් මහා තරගයේ අද වසර තුනට ආරම්භ වීමට නියමිතයි. තරගයේ නිර්බිම සඳහා ක්‍රීඩා ලෝලීන් අතර දැඩි උනන්දුවක් පවතින අතර ඊ රාත්‍රියේ වන විටත් සියලු ප්‍රවේශ පත්‍රාල විවි තිබුණා. ආබාධයකට ලක්වීම හේතුවෙන් බහිස් තීක්ෂණ අද තරගයේ සඳහා සහභාගී නොවන අතර බොහෝ දුරට දඟපන් දියවුණු ක්‍රීඩක දුෂාන් හේමන්ත ක්‍රීඩා කරනු ඇති බවයි වාර්තා වන්නේ. මේ අතර ආසියානු කුසලාන අවසන් මහා තරගයේ සඳහා කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ ආශ්‍රිතව විශේෂ ආරක්ෂාවක් යොදවා ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහල්තල් දුව මහතා පැවසුවා.
ආසියානු කුසලාන ක්‍රිකට් තරගාවලිය අවසන් මහා තරගය ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර මාලිගාවත් කෙතරම් ක්‍රීඩාංගණයේදී ආරම්භ වෙනවා සවස 3ට අද දහවල් 12 සිට ප්‍රවේශ පත්‍ර වලින් ඇතුළු වීම සඳහා ඒ අදාළ ගේට්ටු විවෘත කරනු ලබනවා ක්‍රීඩා ලොලින්ට ක්‍රීඩා පිටියට ඇතුළු වීම සඳහා මෙහිදී ඔබ වාහනයකින් පැමිණෙනවා නම් කෙතරම් මන්සන්දී ඔබට වාහන වලින් බහින්නට සිද්ධ වෙනවා අයින් පසුව ඒ අදාළ රතගාල් තියෙනවා මේ රතගාල් වල වාහන නතර කිරීමේ හැකියාව තියෙනවා ජයග්‍රහණය ප්‍රචලිත බාසිලෝස් නගරයේ වෙත ගොඩවැස්වීමට යාමේදී යානය අනතුරට ලක්ව ඇති බව සඳහන් කුණාටු තත්ත්වයත් සමග ප්‍රදේශයේ පැවති අධික වර්ෂාව අනතුරට හේතු වී ඇති බවට සැක පළ කෙරෙනවා. අද දෙරණ ප්‍රවෘත්ති සමාප්තයි. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය පස්සරු 6ට. අද දෙරණ පැයේ ප්‍රවෘත්ති ප්‍රකාශය පස්සරු 1ට බලාපොරොත්තු වන්න.